අපිට මොනවද ඔලි මේ ලෝකේ ජීවත් වෙන්න ඕනි වෙන්නේ? අපිට වැස්ස අනිවාර්යෙන් ඕනේ නේද? තව මොනවද අපිට ඕනි වෙන්නේ? trees. ඉතින් කියන්නකෝ ඇයි අපිට ඒව ඕනි වෙන්නේ කියලා? ඕනි flowers ඕනි. trees ඕනි. trees මරුණොත් flowers නෑ. flowers ඕනි අපිට උයන්න නේද? අපිට උයන්න flowers ඕනි. ඒක නිසා මම flowers වලින් අද කෑමක උයනවා. අර ඔයාලා දන්නවද? trees oxygen දානවා පල්ලෙහාට. carbon dioxide උඩට ගන්නවා. දැන් අර බලන්න අර tree එක එයා oxygen බිමට දානවා. අර tree එක carbon dioxide උඩට ගන්නවා. එතකොට අපි ඇතුළට ගන්න oxygen එළියට දානවා carbon dioxide අපි. trees carbon dioxide එළියට දානවද? නෑ. trees carbon dioxide ඇතුළට අරගෙන oxygen දානවා බිමට. trees ඔක්කොම ටික කැඩුනොත් අපිට ජීවත් වෙන්න බෑ. අපිට oxygen නෑ. තව දෙයක් තියෙනවා. ඕගොල්ලෝ කවදා හරි trees ඔක්කොම ටික එක දවසක් කපන්න එපා. අපිට oxygen නැති වෙනවා. ඕගොල්ලෝ කවදා හරි